අමීලියාට අමීලියාගේ වත්තේ ගෙදර වත්තේ ලැබිච්ච දෙයක් තියෙනවා. ඉස්සර සතියකට සැරයක් මෙයා ගෙදර වත්තේ මෙයායි කසින්ස්ලායි නිදන් හාරනවා. නිදානේකින් සල්ලි ගොඩ ගන්නවා සතියකට සැරයක්. ගාඩන් එකේ ගිහිල්ලා පස්සාරලා ඒව හංගලා ඊට පස්සේ දවසේ ගේම් එකක් ඉදෙන අපි ට්‍රෙෂ එකක් හොයන විදිහට ඒක කරමු කියලා. චීන මුදල් ඒකකද? චීන මුදල් තිබුණා කිව්වා. ඔව් මට ඒ කියන්නේ හයිට මතක නෑ මොම කමරි කෑෂ් එකකුයි කොයින්ස් උත් ඩොලර්ස් නෙමෙයි නං. ඔව් හරි හරි. I think කොමරි අමම්ම අපේ අමම්ම දන්නෙත් නෑ ඒව අරන් නැද්ද කියලා. තිනුගය තමයි ඒ ටික ගත්තේ. මමයි තිනුගයයි ඉතින් අපේ ගාඩන් එකේ අර ස්ටෙප්ස් තියෙනවා. ඒ ස්ටෙප්ස් ගලවලා ගොඩක් පොඩ්ඩක් හාරලා ඒව දාලා පස් දාලා ආයෙත් වතුර දාලා ගොඩක් මඩ වෙන්න වගේ දාලා අනික අපි දන්නේ කිසිම අර පෙට්ටියක් අසත් දාලනේ අපි කෙලිම කෑෂ් දම්මා අම්මිමට. ඊළඟ දවසේ කුමරි අමම්ම එක හොයනවා සතියෙන් සතිය නැති වෙනවලු ආච්චි අම්මගේ සල්ලි ටික. ඔව් මේගොල්ලෝ සතියෙන් සතිය අම්මලාට කියනවලු නිදන් හාරනවා කියලා ගන්නවලු. අයියෝ ඊට පස්සේ අහුණනේ අහුනේ අම්මට දවුණු යාගේ අම්මටද නෑ අපේ ගෙදර හිටපු ඇන්ටි කෙනෙක් ශ්‍රියා නැන්දා කියලා මේ එයාට තමයි මේ එයා තමයි දැක්කේ අපි මාස මාස සමනක අරන් ගලනවා පොඩ පොඩ ගන්නවා එයා තමයි දැක්කේ ඒක ගිහින් කිව්වා අපේ අම්මට අම්මා ඊට පස්සේ දා හොඳට බැන්නා ඉතින්